මේ වගේ එකක් වෙනුවට මේ වගේ එකක් හදා ගන්න ඕනද? එහෙනම් මෙහෙම කරන්න. මුලින්ම ඔයාලගේ ස්ලයිඩ් එක වැහෙන විදියට රෙක්ටැන්ගල් එකක් ඇද ගන්න. ඊට පස්සේ මේ රෙක්ටැන්ගල් එක කොපි කරලා පේස්ට් කරන්න. ඊට පස්සේ control button එක ඔබාගෙන මෙන්න මේ විදිහට drag handle වලින් ඇදලා ඒ rectangle එක පොඩි කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒක rotate කරගන්න. ඊට පස්සේ ඒක මෙන්න මේ විදිහට position කරගන්න. ඊට පස්සේ ඒ rectangle එක copy කරලා ඒකත් මෙන්න මේ විදිහට paste කරලා මෙන්න මේ විදිහට ඒකත් position කරගන්න. ඊට පස්සේ shift key එක ඔබාගෙන මෙන්න මේ විදිහට ඒ rectangle තුනම select කරගන්න. ඊට පස්සේ මෙතනින් shape format, ඊට පස්සේ merge shapes, ඊට පස්සේ subtract. ඊට පස්සේ මෙන්න මේ විදිහට shape outline එක no outline කියලා දෙන්න. ඊට පස්සේ shape fill එක සුදු පාට දෙන්න. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය ෆොටෝ එකක් මෙන්න මේ විදිහට insert කරන්න. ඊට පස්සේ ස්ලයිඩ් එක වැහෙන විදියට ඔයාලගේ පික්චර් එක ඇඩ්ජස්ට් කරගන්න. ඊට පස්සේ animations. ඊට පස්සේ මෙතන මේ drop down එකෙන් lines. ඊට පස්සේ මෙතන effect options. ඊට පස්සේ මෙතනින් right. ඊට පස්සේ මෙතනින් start ගිහිල්ලා select with previous. ඊට පස්සේ මෙතන duration එක තප්පර 5කට set කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ picture එකට right click කරලා send to back කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලගේ ටෙක්ස්ට් එක මෙන්න මේ විදිහට මෙතන ඉන්සර්ට් කරන්න. හරි අපේ ට්‍රික් එක ඉවරයි. අපි බලමු අපේ ප්‍රසන්ටේෂන් එක ප්ලේ කරලා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ PowerPoint tips දැනගන්න ඕන නම් observe එක subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ tip එකෙන් හම්බ වෙනකම් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.